ඉතින් ඔන්න අපි ලොකේෂන් එකට ඇවිල්ලා තියන්නේ අද ඇලෝවිල්ස් දා ගන්න මේක තමයි ෂොප් එක දැන් ඔන්න අපි වාහනේ දානවා පිටිපස්සට බලමු එහෙනම් මොනවාද අපි දාද දාන ඇලෝවිල්ස් කියලා එන ඇතුළට යමු අපි ජය වේවා एक्सक्लूसिव व्हील शॉप मेतन आवड़ पास गोडा डिजाइन तीनवा मेतन तीन होंडा फिट एक्वाट तब प्रियस यदाल ओणम कार मेतन तीन लसन लसन व्हील तीनवा पेन गोडा हितयान एहयान गोडा हॉट व्हील मेतन तीन मेतन तीनवा पेन मेतन तीनवा बेन्स तीनवा गोड़ा ब्रांड्स तीन मेतना सुबारु तीनवा थिंक गोड़ाक लसन लसन एलो व्हील्स गोड़ाक मेतना तीना थिंक एतना बल मगे कारगट लसन मगे कारगट हरियन एलो व्हील मट अंबे दिखी मेतना रेंज रोवर इतना मेतन तीनवा लतब ऑडी BMW BMW ना गोड़ा कलेक्शन तीन मेतना BMW कास वर्ल्ड गोड़ा लुक कलेक्शन तीनवा अद मट गोमर योने मे कारगट लसन अलो वील दागा नोने साइज दहाट दहाट स्पोर्टी तव पहा बालू मेतनी මේ රේන්ජ් එක මේ රේන්ජ් එකෙන් තමයි තියෙන්නේ මෙතන 18 තියෙන්නේ නමුත් ඔයාගේ කාර් එක රෙඩ් නිසා සමහරවෙන් ඩාර්ක් গোল্ড වගේ මෙන්න මේක ඔව් මට පොඩ මේක පොඩ ඇහැනවා ඔව් මේකත් ගැලපෙනවා හහ මේක ගොඩක් ගැලපෙනවා ඔයාගේ කාර් එකට ඔව් මේක සම්තින් මේක ඇවිල්ලා ඔස්ට්‍රේලියානු බ්‍රෑන්ඩ් එක ඔස්ට්‍රේලියානු එක හහ ප්‍රෝ කාස් කියලා මේඩ් ඉන් චයිනා හ්ම් බ්‍රෑන්ඩ් එක ඇවිල්ලා ඔස්ට්‍රේලියානු බ්‍රෑන්ඩ් ඔස්ට්‍රේලියානු බ්‍රෑන්ඩ් මේක තව 5යි 114 තව 5 දැන් මෙතන ඔක්කොම තියන්නේ කියන්නේ තව පහ සයිස් 18 වනේ 18 තියෙනවා 19 තියෙනවා සම්තිම ඔයාගේ සයිස් එක දැන් 17 නේ ඔව් අපි 18 දාන්න 18 සයිස් එක හරි දැන් මෙතන එක එක බ්‍රෑන්ඩ්ස් දිනවා ඇත්තට මෙතනට ආවට පස්සේ මට හිතා ගන්න බෑ ඇත්තට මොන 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 ඇලෝ වීල් එකද මගේ කාර් එකට දා ගන්න ඕනේ කියලා එක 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 දේ විශ්ව වෙනවා ඒ දැන් මෙතනට ආවට පස්සේ මෙතන තියෙනවා මෙතන මොනවදයි තියෙන්නේ ආලෝ තියෙනවා හා හා අනිත් එක එයා පැත්තේ තියෙනවා බෙන්ස් ඔඩි හා හා අනිත් එක range වල හරි Toyota Vision හ්ම් හ්ම් හැම වාහනෙටම තියෙනවා මෙතන ඕන වාහනයකට පුරම design එකයි color design එකයි හ්ම් හ්ම් alloy wheel sporty shown set එකට කරා ඕන විදියට wheels තියෙනවා බලලා බලන්න පුළුවන් ඉතින් ඇත්තට මම මෙතනට ආවේ මමත් දැක ගොඩාක් Instagram එකෙන් තමයි මම මේ place එක හොයාගත්තේ ගොඩාක් cars ගොඩාක් luxury cars වලටත් මෙතනට ගොඩක් කට්ටිය ඇවිල්ලා ලස්සන ලස්සන alloy wheel select කරගෙන ඒගොල්ලන් දාගන්නවා ඉතින් මමත් කල්පනා කරා මං ඉන්නේත් ගල්කිස්සේ ඉතින් ගල්කිස්සේ නම් කොළඹිලට මහ ලොකු දුරක් නැහැ මෙතනට ආවොත් මොන වගේ ඇලෝයි ලස්සන ඇලෝයි සෙට් එකක් ගන්න පුළුවන් වෙයි කියලා තමයි අද මම මෙතනට ආවේ ඉතින් එහෙනම් අපි පොඩ්ඩක් මගේ හිත ගියේ මෙන්න මේකට සාමාන්‍යයෙන් ලස්සනට ස්පෝර්ටි විදිහට මේක තියෙනවා පොඩ්ඩක් මේක try කරලා බලමු මේක සෙට් වෙනවා නම් මම මේක ගන්නවා ඕකේ මුලින්ම අපි එහෙනම් බලමු මේක දාලා කාර් එකට සෙට් වෙයිද සෙට් වුණොත් අපි මේක ගමු හරි එහෙනම් මේක ගමු අයියේ චෙක් කරමු ओगलंट लसन लसन अलो वील वाहन वर्ल्ट बेन्स तीनवा BMW ब्रांड वर्ल्ट तीनवा तब रेंज रोवर तीनवा सुबारु तीनवा ऐ थिंक ओणम ब्रांड लसनम अलो वील गण एन ओण शॉपे कोलबीटी वाले तीन एक्सक्लूस वील शॉपे अभी ना बल कार अभी दाल टयकट दाल अलो वील लसन सेट पे दी අපි ටයර්කට ගත්තු ඇලෝ වීල් එක දාලා චෙක් කරන්න යන්නේ. ඉතින් ඔන්න මම පෙන්නන්නම් කොහොමද වැඩේ වෙන්නේ කියලා. ටයර්ක දාලා දැන් උලන් ටික ගහනවා ටයර්කට.
රයිට් ඔන්න උලන් ටියත් ගාගත්තා වීල් එකත් අපි ඇලෝ වීල් එකත් අපි දාගත්තා එහෙනම් දැන් බලමු අපි කාර් එකට ටයර් එක දාලා මොකද ලස්සනයිද නැද්ද කියලා ඉතින් ඔන්න දැන් අපි යන්නේ අපිට මෙතනින් වීල් එක බැලන්ස් කරගන්නත් මෙතන අපිට chance එකක් තියෙනවා මෙතනින් මෙතන මැෂින් එකට ටයර් එක මෙතනින් කනෙක්ට් කරලා ඊට පස්සේ ඔයගලන්ට ෆ්‍රී වීල් බැලන්සින් එකක් කරගන්න පුළුවන් එක්ස්ලියුස් වීල් ෂොප් එකෙන් ඇලෝ වීල් ටයර්ස් දාගත්තට පස්සේ ඔබ එන ද මැෂින් එකෙන් පෙන්නන මෙතන වීල් එක අනබැලන්ස් කොතනද එතකොට මෙතනට මේගලන් කරන්න මෙතනින් බැලන්ස් එකක් අරගෙන එතනට ප්ලග් කරන එක තමයි මෙතනින් මේගලන් කරන්න හරිනේ ඉතින් හරි ඔන්න වීල් බැලන්සින් කරා අපි නම් මේක අපි දාලා අපි ටයර් එක අපි වාහනයට දාලා බලමු මේක වාහනයට ලස්සනට තියනවද ලස්සන නැත්තම් වෙන එකක් අපි චූස් කරමු මේක ලස්සනට තියනවා නම් අපි මේක ඉතුරු ටික දාගමු යා ඔන්න දැන් අපි පොඩ්ඩක් බලමු ලස්සනට තියනවද කියලා වීල් එක වැඩි අවුලකුත් නැහැ හැබැයි මේක හොඳයිනේ අවුලක් නැහැ ලස්සනයිනේ කලර් එකට මැච් වෙනවා නේ වා කිව්වා වගේ ඒ කලර් එකම මැච් වෙන කලර් එක තමයි හරි ඔන්න දැන් වීල් එක අපි කාරකට දැම්මා බලමු එහෙනම් පොඩ්ඩක් පහත් කරලා බලමු අය වාහනේ චුට්ටක් ලස්සනට තියනවද කියලා වාහනේ මැච් වෙනවද කියලා මොකද කියන්නේ කොලා පොඩ මේකෙන් අහන්න මොකද කියන වා වා දැන් මොකද කියලා ලස්සනයිද මේ මේ වීල් එක හොඳයිද වා මොකද කිය හොඳයි අයියා මොකද කිය ලස්සනයි අංකල් මොකද කිය හොඳයි ලස්සනයිද ලස්සනයි හරි වා මොකද කිය ලස්සනයිනේ මෙයාගෙන් වා මොකද කිය ලස්සනයිනේ හරි එහෙනම් හැමෝගෙම දැන් ආසාව බලන්න බෑ හැමෝගෙම අහන්න ඕනේ ලස්සන නැත්තම් මගේ හිතට හරි නැහැ නැත්තම් මට නිකන් තේරෙන්නේ හරි හරි නෑ වගේ කැතයි වගේ अंतिम कोई अंतिम ඔන්න දැම්මා ඉස්සරහක පෙන්නවා එන්න පිටිපස්ස පෙන්නන්න ඔන්න ලස්සනට දාලා තියෙනවා පිටිපස්සත් එන්න පෙන්නු මේ පැත්තෙන් පේනවද දැන් නැ කළුවරයි වගේ දැන් නැ මේ දින් ඔන්න මේ පැත්තට දැම්මා අර පැත්තෙන් ඉස්සරහින් පෙන්නමු ඉතින් කොහොම හරි බොහොම අමාරුවෙන් තමයි තෝරගත්තේ මොකද මෙතන ගොඩාක් ගොඩාක් ලස්සන ලස්සන ඇලෝ වීල්ස් තියෙනවා ඇත්තටම හිතා ගන්න අමාරු මෙතනට ආවට පස්සේ මොන ඇලෝ වීල් එකද අපි චූස් කරගන්න ඕනේ තෝරගන්න ඕනේ කියලා ඉතින් දැන් ඔන්න පෙනුම තමයි පර්ණ ඇලෝ වීල්ස් ඔක්කොම අයින් කළා දැන් ඔන්න අලුත්ම ලස්සනම කාර් එකට ගැලපෙන කාර් එකේ පහඩට ගැලපෙන ලස්සනම ඇලෝ වීල් සෙට් එකක් තෝරගත්තා ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් ඇලෝ වීල්ස් දානවා නම් හොට් ලුක් එකට ඇලෝ වීල්ස් දානවා නම් එන්න ඕනම තැනක් තමයි කොල්ලු පිටියේ එක්ස්ලියුස් වීල් එකට ඉතින් මේ ෂොප් එකේ තියෙන කොල්ලු පිටිය මම පල්ලෙහාන් Google location දාන්නම් ඇත්තරම හොඳ බ්‍රෑන්ඩ්ස් තමන්ට ඕන විදිහට තමන්ට ආස කරන විදිහට හොට් ලුක් එකට ඕනම ජාතියේ කැමතිම බ්‍රෑන්ඩ් එකකින් ඕගලන්ට පුළුවන් ලස්සන ලස්සන ඇලෝ වීල්ස් මේ ෂොප් එකෙන් ගන්න කන්ටැක්ට් නමේ පල්ලෙහින් දාන අනිවාර්යෙන්ම ඇලෝ වීල්ස් දානවා නම් එන්න ඕන තැනක් තමයි කොල්ලු පිටියේ එක්ස්ලියුසිව් වීල් එකට එහෙනම් හැමෝටම ජය වේවා